සුබ දවසක් යාළුවනේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් මම ආවේ ඔයාලට කියන්න. ලැප්ටොප් එකේ ඉරියව්ව උඩින් ඉඳලා පහළට වගේ ඉරියව්වත් කොහොමද ඒක හදාගන්නේ කියලා. මගේ ලැප් එකේ ඉරි 4ක් තිබුණා. මම 4ම හැදුවා. ඉතින් ඔයාලටත් මේක වැදගත් වෙයි කියලා තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් ලැප් එකේ ඉරියෙන්නේ ගොඩක් දුරට උඩින් වගේ බර තිබ්බොත් තමයි ගොඩක් දුරට. ඉතින් මේක පරිස්සමෙන් කරන්න ඕන. උඩින් ඉඳලා පහළට තමයි ඉරි ගොඩක් දුරට එන්නේ. ඉතින් ලැප් එකට වටිනාකමකුත් නැතුව යනවා. ගොඩක් අය විකුණ ගන්නත් අමාරු වෙනවා. ඩිස්ප්ලේ ගිහිල්ලා කියලා හිතන. ඉතින් කොහොමද අපි මේක හදාගන්නේ කියලා මම වීඩියෝ එක ගේන්නේ. ඉතින් ප්‍රශ්නයකට තියෙන මම අද මේක ගලවන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙනවා විතරයි. මොකද මම මේක බොහොම අමාරුවෙන් තමයි මේ හතරම හදාගත්තේ. ආයි ගැලෙව්වොත් වෙනස් වෙනවා. ඒක නිසා අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් මුලින්ම කියනවා දැන් නම් මගේ ඩිස්ප්ලේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පේනවා එළියක්. ඒක මේ තියෙන්නේ මගේ ෆෝන් එක රෙකෝඩ් කරනකොට ආපු ෆ්ලෑෂර් එකේ එළිය. එච්චරයි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලා මේක පරිස්සමෙන් කරන්න. පරිස්සමෙන් කරගත්තොත් ඔයාලට මේක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය මම ඔයාලට කියලා දෙන්නම්. ඒ ක්‍රමය හරිය ගියේ නැති වුණොත් දෙවෙනි ක්‍රමයෙන් මේක කරන්න පුළුවන්. ගොඩක් දුරට 190ම පළවෙනි ක්‍රමයෙන් මේක හරියනවා. මට උනේ පළවෙනි ක්‍රමෙනුත් හරි ගියේ නැහැ. සමහර ඒවා දෙවෙනි ක්‍රමෙන් තමයි මම ලයින් එකක් විතර යවා ගත්තේ. අනිත් දෙක නම් පළවෙනි ක්‍රමෙන් 3 හරි ගියා. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. හොඳට බලන් ඉන්න. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා ලැප් එකේ තියෙන මේ ඇන දෙකක් තියෙනවා මගේ නම් දෙපැත්තේ ෆ්‍රේම් එකේ. ඒ දෙක ගලව ගන්න ඕන. ඉතින් මේක මොඩල් එකෙන් මොඩල් එකට වෙනස් වෙනවා. ඔයාලා YouTube එක බලලා ඔයාලගේ ඩිස්ප්ලේ එකේ ෆ්‍රේම් එක ගලව ගන්න විදිය සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මේ වගේ ෆෝන් ගලවන පොඩි දෙයක්. ඒක නැත්තම් ඔයාලා එක්ස්ට්‍රා කාඩ් එකක පොඩි කෑල්ලක් තියාගත්ත ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඊට පස්සේ ඇන දෙක ගැලවුවට පස්සේ ඔයාලා මේ වගේ අයිනකින් මේක ඇතුල් කරලා පරිස්සමට මේ ෆ්‍රේම් එක ගලව ගන්න. ෆ්‍රේම් එක ගැලවෙනවා. පරිස්සමට ගලව ගන්න. ගලවලා අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලට ෆ්‍රේම් එක ගැලවුවට පස්සේ යටින් පේනවා පොඩි සර්කිට් එකක්. ඒක ඔය මගේ ලැප් එකේ Asus කියලා ගහලා තියෙන නන්නේ හරියම මගේ හීනේ දිගට තමයි සර්කිට් එක තියෙන්නේ. ඉතින් අපි මොකද කරන්නේ දැන් ඔයාලා ලැප් එක ඔන් කරලා ඔයාලා බලන්න හරියටම ඉර උඩින් ඉඳලා පහළට එන ඉර සර්කිට් ඉර යටින් හරියට සර්කිට් එක ළඟ ඔයාලා පෑනක් ගන්න. පෑනේ අනිත් පැත්ත ගන්න. විල්ල පැත්ත ගන්න. විල්ල පැත්ත ඒ කියන්නේ ප්ලාස්ටික් පැත්ත ෂෝට් වෙන්නේ නැහැනේ. ඒකෙන් ඔයාලා ටච් කරන හරියට ඉර යට තියෙන තැන. ඉර ඩිස්ප්ලේ එකෙන් ඇවිල්ලා ඉර යට තියෙන තැන ටච් කරන්න පෑනෙන් සර්කිට් බෝඩ් එක හිමින් සැරේ ටච් කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති ඉර අනිවාර්යයෙන්ම යනවා. හොඳ ටච් කරොත් හරියටම තැන බලලා ටච් කරන්න. ඉර අනිවාර්යයෙන්ම යනවා. එතන ටච් වුනේ නැත්නම් තා චුට්ටක් එහාට මෙහාට කරලා ටච් කරලා බලන්න එක තැනකදී ඉර නැති වෙනවා. හරියට ඒ තැන නෝට් කරගෙන ඔයාලා ගන්න ටේප් එක වයරින් කරන්න ගන්න ටේප් එකුණක් ප්‍රශ්නයක් නැහැ. කළු ටේප් එක අරගෙන හරියට මේ ඔයාලා මාක් කරගත්ත තැන උඩින් ටේප් එක තියලා අලවන්න. අලවලිවල ඔයාලා ෆ්‍රේම් එක හයි කරන්න. එතකොට අනිවාර්යයෙන්ම ওই ප්‍රශ්නේ ඉවරයි. ඉර නැති වෙන්න ඕන. ඒ ලයින් එක නැති වෙන්න ඕන. ඒ ලයින් එක ආයේ එනවා නම් ඔයාලා ආපහු ෆ්‍රේම් එක හිමින් එනහයි කරන්න ඕනේ නැහැ. ආයි ගලව ගන්න ඉස්සෙල්ලා මං කිව්වේ තද කරලා බලන්න කියලා. ආයි ගලව ගන්න ෆ්‍රේම් එක. ගලවලා ඉවර වෙලා තව ටේප් කෑල්ලක් ගන්න. හරිද? ඒක මැදින් තියාගන්න පොඩි කාඩ්බෝඩ් කෑල්ලක්. තුනී කාඩ්බෝඩ් කෑල්ලක් ඒක මැදින් තියාගන්න. අලව ගන්න ඒ ටේප් එකට. අලවලා ඉවර වෙලා හරියට මේක අලවන්න. ඔයාලා ඉස්සෙල්ලා අලවපු ටේප් එක උඩින්ම වෙනස් කරන්න නැතුව. එතකොට ඔයාලට තේරෙනවා මුලින්ම ටේප් එකක් ඇදලා තියෙනවා. ඊට පස්සේ මැද කාඩ්බෝඩ් කෑල්ලක් තියෙනවා. උඩට ආ ටේප් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා ෆ්‍රේම් එක හයි කරගන්න. ෆ්‍රේම් එක හයි කරාට පස්සේ අනිවාර්යෙන් මේක හරියනවා. මොකද එතන තද වෙන නිසා තමයි ඒක හරියන්නේ. ෆ්‍රේම් එක හයි කරලා පස්සේ මේ ප්‍රශ්නේ ඉවරයි. බැරි වෙලාවත් එතනින් එහාටත් මේක තිබුණොත් තමයි ප්‍රශ්නේ. එහෙම කළත් මේක හරියන්නේ නැත්නම් ඔයාලට කරන්න වෙන්නේ ආයි මේ එන දෙක ගලවලා ෆ්‍රේම් එක ගලවන්න. ගලවලා ඉවර වෙලා ඩිස්ප්ලේ එක ඇතුලේ තියෙනවා. ඒකෙත් එන හතරක් තියෙනවා. ඒ එන හතර ගලවගෙන ඉවර වෙලා ඩිස්ප්ලේ එක එහා පැත්තේ ඔයාලට පේනවා ඇති පිටිපස්සට ඩිස්ප්ලේ එක පිටිපස්සේ පැත්ත පේනවා ඔයාලට. ඒකෙන් ඔයාලට කරන්න තියෙන ගන්න ඩබල් ටේප් එකක්. ඩබල් ටේප් එක ඔයාලා දන්නවා දෙපැත්තෙම ඇලෙනවා. ඉතින් ඩබල් ටේප් එකේ දෙපැත්ත ඇලුනට ඔයාලට කරන්න පුළුවන් එක පැත්තක විතරක් ගම් එකේ අයින් කරගන්න. අනිත් පැත්ත අයින් කරන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ ඩිස්ප්ලේ එකේ දෙපැත්තම ඇරිලා ගලව ගන්න බැරි ප්‍රශ්නයක් වෙනවා. එක පැත්තක විතරක් අයින් කරලා ඩබල් ටේප් එකත් ගොඩාක් ගන්න එකක් ගන්න එපා. තුනී සාමාන්‍ය තුනීමක් ගන්න. ඊට පස්සේ ඔයාලා
ඩිස්ප්ලේ එක පිටිපස්සෙන් ඒක හරියටම අලෝගන යන්න ලයින් එක තියෙන තැන හරියට නෝට් කරගත්තා. ඒ ගානට උඩින් ඉඳලා පහළට ඔක අලෝගන යන්න. අලෝගන ගිහිල්ලා ඉවර වෙලා ඔයාලා හයි කරලා බලන්න. අනිවාර්යෙන් මේ ප්‍රශ්නේ හරියනවා. මගෙත් එක ලයින් එකක් තුනේ ඒ විදිහට මම හදාගත්තේ. ඉතුරු ලයින් තුනම ওই විදිහට ටේප් එකෙන් මට ෂේප් කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ විදිහට කරන්න බය වෙන්න එපා. හිමින් සැරේ කරන්න. ඔයාලා බලන්න කලින් පොඩ්ඩක් සර්ච් කරලත් බලන්න. මොකද එකපාරට කරන්න යන්න එපා. පරිස්සමෙන් කරන්න ඕන වැඩක්. මොකද මේක කඩේකට දුන්නොත් ඒගොල්ලෝ ලොකු ගාණක් ගන්නවා. ෂොප් එකකට දුන්නොත් එයාලා කරන්නේ තෝකම තමයි ගොඩක් දුරට. ඉතින් ඔයාලගේ මුදලුත් ඉතුරු කරගන්න පුළුවන්. ලැප් එකේ වටිනාකමත් ආයි ගන්න පුළුවන්. ඔයගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් එහෙම කරන්න. ඔයාලා ඊට පස්සේ බලන්න YouTube එකේ සර්ච් කරලා බලන්න how to fix vertical line on laptop screen කියලා. එහෙන් බැලුවට පස්සේ ඔයාලට මේ වගේ රිසල්ට් එකක් එවි. ඒකේ ඔයාලා යන්න හතරවෙනි වීඩියෝ එකට. ඒක බලලා තමයි මමත් මේක හදාගත්තේ. හරියටම විස්තර කරනවා. ඉතින් ඒක බලලා අනිවාර්යෙන් බලන්න මේක එකපාරට කරන්න යන්නත් එපා. එතකොට ඔයාලට හොඳට දැනුමක් එනවා කොහොමද මේක හරියටම කරන්න කියලා. මේ විදිය බලලා බය නැතුව කරන්න. අනිවාර්යෙන් මේක හරියනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ගොඩක් වීඩියෝස් තියෙනවා. මට නම් හරි ගිය වීඩියෝ එක බලලා තමයි මම හරියට කරේ. ඉතින් අනිත් වීඩියෝත් බලන්න. බලලාම හරි විදිහට මේක කරන්න. ඉතින් ඔයාගේ ලැප් එකේ තාම මෙහෙම දෙයක් නැතුව ඇති. ඉදිරියේදී වුණොත් එහෙම මේක ප්‍රයෝජනවත් වෙයි. සමහරට යාළුවන්ගේ පුළුවන් තරම් මේක ෂෙයා කරන්න. මොකද යාළුවන්ට මේකේ ප්‍රශ්නත් ඇති. ඉතින් channel එක subscribe කරන්න. ඉදිරියේදීත් මේ වගේ වීඩියෝ වලින් හමු වෙමු. ඉතින් අදට සමු ගන්නම්. සුබ දවසක්.